ආයුබෝවන් කියලා පිළිගන්නවා යාළුවෝ හැමදෙනාම වාව් ලංකා මගේ YouTube video channel එකට. ඉතින් අද අපි කතා කරන්නේ අද ඉරිදා දවසේ මහජන සම්පත ටිකට් ගන්න අයට ගන්න පුළුවන් හොඳම අංක මොනවද කියලා. ඉතින් මහජන සම්පත ටිකට් ගන්න අයයි අංක කපන අයයි අද මෙන්න මේ අංක තියෙනවා නම් වැඩිපුර මිලදී ගන්න. ඉතින් මොනවද ඒ අංක කියලා අපි දැන් වීඩියෝ එකට ගිහිල්ලා බලමු. වීඩියෝ එක හොඳ නම් මගේ channel එක subscribe කරන් යන්න අනිවාර්යයෙන්ම. ඔයාලට වටිනා වීඩියෝ ටිකක් මං ඉස්සරහට මේ channel එකෙන් දානවා. ඒක නිසා අනිවාර්යයෙන්ම වීඩියෝ එක like කරලා subscribe කරගෙනම යන්න. ඉතින් එහෙනම් අපි දැන් වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඔයාලා මුලින්ම මෙන්න මෙතන Google එකට ඇවිල්ලා මෙන්න මෙතන ටයිප් කරන්න මහජන සම්පත ප්‍රිඩික්ෂන් කියලා. හරි, ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලා ගියාම මෙන්න මේ උඩම තියෙන ලින්ක් එකෙන් ඒ සයිට් එකට යන්න. ඒ සයිට් එකට ගියාම මෙන්න මේ වගේ තමයි ඔයාලට පෙන්වන්නේ. ඉතින් මේකේ මෙන්න මේ පල්ලෙහාට ආවම ඔයාලට බලා ගන්න පුළුවන් 2025 අප්‍රේල් 20 ඉරිදා කියලා ටිකට් වල අංක දෙකක් දීලා තිනවා. ඉතින් එක ටිකට් එකක තියෙනවා 31යි 61යි 36යි ඉංග්‍රීසි අකුරු W. ඉතින් අනිත් ටිකට් එකේ තියෙනවා 64යි 16යි 33යි F කියලා. ඉතින් අද මෙන්න මේ අංක මෙයාලා යයි කියලා තමයි මෙන්න මේ වෙබ්සයිට් එක අනුව අනුමාන කරන්නේ. ඉතින් ඔයාලා මෙන්න මේ අංක තියෙන ටිකට් ඔයාලට හම්බුනොත් ඔයාලා මිලදී ගන්න. මොකද මෙන්න මේ සයිට් එකේ සමහර දවස්වලට හරියටම අංක දානවා. සමහරට මෙයාලා මොකක් හරි ගණිත ක්‍රමයක් උපයෝග කරගෙන තමයි මේ අංක හදනවා ඇත්තේ. ඒ කියන්නේ හැමදාම මේ කියන්නේ ඒක හරි කියලා මං කියන්නේ නෑ. ගොඩක් දවස්වලට මං සමහර දවස්වලට බලලා තිනවා මේ කියන අංක සමහරක් වෙලාවට මේක හරියනවා. ඒක නිසා ඔයාලා දැන් ටිකට් නිකම්ම ගන්න හින්දා ඔයාලා මෙන්න මේකෙන් අංක බලලා ඇවිල්ලා ටිකට් එකක් ගන්න ඔයාලට දිනුමක් අනිවාර්යයෙන්ම හම්බ වෙයි. ඉතින් මේකේ මෙන්න මේ පල්ලෙහාට ආවම ඔයාලට බලා ගන්න පුළුවන් මහජන සම්පතේ වැඩිපුරම ගිහිල්ලා තියෙන අංක, ඒ වගේම වැඩිපුරම ගිහිල්ලා තියෙන ඉංග්‍රීසි අකුරුත් ඔයාලට මෙන්න මේකෙන් පල්ලෙහාට ආවම බලා ගන්න පුළුවන්. ඒක නිසා මහජන සම්පත ටිකට් ගන්න අයයි අංක කපන අයයි හැමදාම උදේට ඇවිල්ලා මෙන්න මේ සයිට් එකට ඇවිල්ලා අද යන්න පුළුවන් අනුමාන අංක මොනවද කියලා මෙන්න මේ සයිට් එකෙන් බලලා ඔයාලට කපා ගන්න පුළුවන්. මේකේ මේ අංක අනිවාර්යයෙන්ම යනවා කියලා මං කියන්නේ නෑ. ඒ වුණාට ගොඩක් දවස් වලට මෙන්න මේකේ අංක හරියනවා. මං මේක බලලා තිනවා මොකද මේකේ අංක යනවද නැද්ද කියලා සමහර දවස්වල හරියටම මෙයාලගේ අංක යනවා. ඉතින් ඔයාලා නිකම්ම ටිකට් ගන්න නැතුව මෙන්න මේකේ දාලා තියෙන අංක වලට ටිකට් ගන්න. ඔයාලට දිනුමක් අනිවාර්යයෙන්ම හම්බ වෙයි. ඉතින් හැමෝම මගේ channel එක subscribe කරගෙන යන්න. වීඩියෝ එකට like එකකුත් දාගෙනම යන්න. ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පහළින් කමෙන්ට් කරගෙන යන්න මම රිප්ලයි කරන්නම්.